රටේ ලෝකෙ සිදුවෙන උණුසුම් පුවත් දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙසින් ආරම්භ වන්නේ මම චමුත් සත්‍යපාල ප්‍රථමයෙන් නවදහනේ පුවත් සිරස්තල වෙත දිනකට කෝටියක් කාබාසිනියා කරන දියවන්නාව සහ ජනවාරියේදී රටවැසියාට ආණ්ඩුවෙන් ලැබෙන කිරිටොෆි ගැන අද ටෙලිවැකියෙන් දේශීය ප්‍රවෘත්ති වෙතයි දැන් නවදහනය දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 419 වැනි ටෙලිවැකිය. දැන් මාසයක් පුරා එක දිගටම පාර්ලිමේන්තුව පැවැත්වුවා නේද? පෙරේදා ඉරිදා. ඉරිදාත් පාර්ලිමේන්තුව තිබ්බා. හේතුව අයවැය. ඒ කියන්නේ බජට් විවාදය. ලබන වර්ෂය තුල අපේ රටේ ව්‍යහියදම් ආදායම් මොන වගේ විය යුතුද කියලා තීරණය කරන බුද්ධිමත් සංවාදයට තමයි බජට් ඩිබේට් එක එහෙමත් නැත්නම් අයවැය විවාදය කියලා කියන්නේ. හොඳේ. දැන් මේ පාර්ලිමේන්තුව පවත්වන්න එක දිනකට හරිය එක දිනකට රුපියල් කෝටියකට ආසන්න මුදලක් වැය වෙනවලු. ඔන්න අපි නෙවෙයි කියන්නේ හොඳේ. ඔව් ප්‍රසන්න රණතුංගයි ශහන් සේමසිංහයි දෙන්නම ඊයේ පාර්ලිමේන්තුවේදී කිව්වා රුපියල් කෝටියකට ආසන්න මුදලක් එක දිනකට යනවා කියලා. හොඳේ දෙන්නම කිව්වා. හරිය මේ පාර්ලිමේන්තුවේ එක දවසකට වියදම් කරනවා කෝටියකට වගේ ආසන්න මුදල් ප්‍රමාණයක් මේ විවාදයක් කරන ආසන්න වශයෙන් මේ මුදලක් වියදම් කරනවා. මහ ජනතාවගෙන් ලක්ෂ 100ක් වියදම් කරවලා විපක්ෂය මේ විවාදය කඩාකප්පල් කරන්න කටයුතු කරාගරු කතානායකතුමනි. දැන් ඒක ඇදිලා ආවේ මේ පාර්ලිමේන්තුව පවත්වන්නට ඝනපූර්ණයේ තියෙන්න ඕනේ. ඝනපූර්ණයේදී අවම වශයෙන් මන්ත්‍රීවරු 20 දෙනෙක් ඉන්න ඕනේ. හොඳේ. දැන් ඔය ඉරිදා ඔය බජට් ඩිබේට් එක වෙලාවේ පාර්ලිමේන්තුවේ 20 දෙනෙක් හිටියේ නැහැ. හොඳේ. ඒ කියන්නේ ඝනපූර්ණයේ නැහැ 225න් 20 දෙනෙක් නැහැ. හොඳේ. ඒ නිසා පාර්ලිමේන්තුව කල් තියන්ට කියලා විපක්ෂය එල්ලීමක් කළා. එතකොට ඒ දවස අපතේ ගියා. රුපියල් කෝටියක් අපතේ. හොඳේ. දැන් ඉතින් පාර්ලිමේන්තුව තිබ්බේ නැති නිසා කෝටියක් අපතේ ගියා කියලා තමයි ඊයේ ඔය ප්‍රසන්න රන්තුංගයි ශහන් සේමසිංහයි කිව්වේ. අපිට නම් මෙහෙමයි බැලු බැල්මට පේන්නේ. ඔහෙලා පාර්ලිමේන්තුවේ හිටියත් නැතත් ඉතින් ආයේ අමුතු ලාභයක් නම් මේ රටට නැහැ. හොඳේ. ඔව්. දවස මේ කෝටියක් ඇත්තම කිව්වොත් එහෙම මහා ජාතික අපරාධයක් කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. හොඳේ. පාර්ලිමේන්තුවේ මේ ඝනපූර්ණේ තිබ්බත් නැතත් හරිය. දැන් ඉතින් ඔබ රටවැසියන් පුරවැසියන් ලෙස කල්පනා කරන්ටකෝ මේසා විශාල මුදලක්. ඒ කියන්නේ දිනකට රුපියල් කෝටියක්. හොඳේ. පොඩි ගාණක් නෙමෙයිනේ. හරිද? දැන් ඇත්තටම මෙහෙම මේ රුපියල් කෝටි 25ක් විතර මේ දින 25ට වියදම් කරලා එහෙම කෝටි 25ක් විතර වටින යෝජනා අදහස් මේ පාර්ලිමේන්තුවේදී මේ අයවැය ඩිබේට් එක ඇතුලේ ආවද නේද? සමස්ත විවාදයේ තුලම එහෙම එකක් ආවද නැහැ නේද? කෑ ගහගත්තා, ගා ගන්නවා, මරා ගන්නවා, හූ තියා ගන්නවා නේද? මාතෘකාවට අදාළ නැතිව කතා කරනවා නේද? ඕක තමයි මේ පහුගිය කාලේ පුරාම සිද්ධ වුනේ. හොඳේ. ඉතින් එහෙව් එකේ ඉතින් මොනතරම් පාඩුවක්ද මේ නේද? රටට වෙන්නේ මොනතරම් පාඩුවක්ද? හොඳයි, කොහම වුණත් කමක් නැහැ. දැන් ඔන්න ඊයේ වැට් එක හරිද? වැඩ් බද්ද වැඩි ඡන්ද 45කින් සම්මත කරගත්තා. හොඳේ. ඇත්තටම වැඩ් බද්ද කියන්නේ මොකක්ද කියලා දැන් බලන්ටම වෙනවා. හොඳේ. මොකද මේකට පක්ෂව 100 දෙනෙක් ඡන්දය දුන්නා. 100 දෙනෙක්. හොඳේ. ඊට පස්සේ බලමු මේ ඒ පක්ෂව ඡන්දය දුන්න අයට අන්තිමටම උරුම වෙන්න ඕනේ මේ මොන වගේ ප්‍රාර්ථනාවක්ද කියලා. හොඳේ. ඒ ප්‍රාර්ථනාවත් ඊයේ පාර්ලිමේන්තුවේ ඇතුළෙන්ම ඇහුණා. හරිය. අපේ 아무තු ප්‍රාර්ථනාවක් එහෙම නෙමෙයි. ඒක බලමු කොටෙල්වියක් අවසානයේට. දැන් බලමු බදු ගහන්නේ ඇයි කියලා. රජයට ආදායම් ලබා ගන්නට.
රජයට ආදායම් මොකටද? මහජනතාව රජයෙන් බලාපොරොත්තු වෙන සේවා සහ භාණ්ඩ ලබා දීම සඳහා තමයි ආණ්ඩුව බදු ගහලා සල්ලි එකතු කරගන්නේ නේද? එතකොට මේ බදු වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ඍජු බදු, අනික තමයි වක්‍ර බදු. දැන් මොනවද ඍජු බදු කියන්නේ? ඔය දීපල සහ ආදායම් මත පනවන බදු. දීපල සහ ආදායම් මත. ඍජු බද්ද කෙලින්ම ඊට අදාළ පුද්ගලයා විසින්ම තමයි ගෙවන්න ඕනේ. හරිද? ඒ කියන්නේ යම් පුද්ගලයෙකුගේ දීපල හරි ඔහුගේ ආදායමට හරි ගහන බද්ද ඔහුම ගෙවන්න ඕනේ නේද? ඔව්, ඒවට තමයි කියන්නේ ඍජු බදු කියලා. දැන් ඍජු බදු වගේ නෙමෙයි මේ වක්‍ර බද්ද. හොඳේ දෙවනි බද්ද තමයි වක්‍ර බද්ද. වක්‍ර බදුවල ස්වභාවය තමයි ඇත්තටම බද්ද වදින පුද්ගලයා නෙවෙයි බද්ද ගෙවන්නේ. හොඳේ බද්ද වදින පුද්ගලයා නෙමෙයි බද්ද ගෙවන්නේ. හරිය, හොඳම උදාහරණය මේ ඊයේ ඔය සිය දෙනෙකු අත උස්සලා සම්මත කළ වැට් එක. මේ වැට් එක ගහන්නේ නිෂ්පාදකයාට. නිෂ්පාදකයාට නමුත් ගෙවන්නේ අපි. ගෙවන්නේ අපි. හොඳේ උදාහරණයක් අරන් බලමු. ඕන් මේ කිරිටොෆි නිෂ්පාදකයෙකු ඉන්නවා කියලා හිතමු. මේ කිරිටොෆි ගත්තේ දැන් මේ ආණ්ඩුව ජනතාවට මේ දුන්නේ කිරිටොෆියක්. හොඳේ, හොඳ කිරිටොෆියක්. හරිය, දැන් ඔන්න මේ කිරිටොෆි නිෂ්පාදකයා රුපියල් ලක්ෂයක කිරිටොෆි හදනවා කියලා හිතමු. ලක්ෂක කිරිටොෆි. හරිය, දැන් මේ මිනිස්යාගේ මේ රුපියල් ලක්ෂයේ නිෂ්පාදනයට ආණ්ඩුවට රුපියල් 18,000ක් වැට් එකක් ගෙවන්න ඕනේ. හොඳේ, දැන් අලුත් වැට් එක 18,000යිනේ නේද? රුපියල් 100කට 18,000යි නම් ලක්ෂයකට 18,000යි. හරිය, දැන් මේ වැඩිපුර ආණ්ඩුවට ගෙවන්න වෙන රුපියල් 18,000 මේ කිරිටොපි නිෂ්පාදකයා කොහෙන්ද ගෙවන්නේ? මොකද එයාගේ අම්මා අප්පගේ බූදලෙන් ඒක ගෙවලා දාලා අනේ මේ රටේ ජනතාවට කිරිටොපි දෙන්න ඕනේ කියලා අපිට එහෙම කිරිටොපි කවයිද? නෑ, අපිට එහෙම කිරිටොපි කවන්නේ නෑ. ඔහු මේ බද්ද, ඔහු වැඩිපුර ගෙවන්න වෙන 18,000 ඔහුගේ නිෂ්පාදනයෙන් අල්ලනවා. හරිද? එතකොට ජනවාරි පළවෙනිදා ඉඳලා කිරිටොෆි වලට ගෙවන්න ඕනේ වැඩ් බද්ද කිරිටොෆි වලට එකතු කරනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ අපි රුපියල් 100ට කිරිටොෆි ගත්තා කියලා. හරිද? අපි දැන් 118ක් ගෙවන්න ඕනේ. හොඳේ, වැඩිපුර රුපියල් 18ක්. හරිය, දැන් ඇත්තම කිව්වොත් ওই වැට් එක 118ක් වුණාට ඔయితත් වැඩි වෙන්න පුළුවන්. මොකද ওই නිෂ්පාදනයේට පාවිච්චි කරන අමුද්‍රව්‍ය තියෙනවානේ. ඒවා ඔය හට මෙහට කරලා ගණන් හිලව් එහට මෙහට කරලා ඒවත් එකතු කරගන්නවා ওই නිෂ්පාදකයෝ. හොඳේ, ඒකයි මේ බොහෝ ආර්ථික විශේෂඥයින් කල්පනය කරන්නේ වැට් වැදුනහම භාණ්ඩ හා සේවාවල මිල 24%කින් විතර ඉහළ යාවි කියලා. හොඳේ, 24%කින් විතර. දැන් ඇත්තටම අලුතින්, ඒ කියන්නේ වැට් ගහලා තිබුණේ නැති භාණ්ඩ හා සේවා 97%කට, හොඳේ 97%කට 18%ක් එකතු වෙනවා. ඒ කියන්නේ බිඳුවේ ඉඳලා 18%ක් වැඩි වෙනවා. අපි හිතමු යම් භාණ්ඩයක් ගත්තේ රුපියල් 100කට කියලා. ආන් දැන් ජනවාරි වල ඉඳලා වැට් එක වැඩිලා නම් අනිවාර්යෙන් 118ක් ගෙවන්න වෙනවා. හොඳේ, හෝ ඊට වැඩි. මේ වැට් එක ඇත්තටම අලුතින් ගහලා තියෙන්නේ මොන මොන දේවල් වලටද කියලාවත් ලිස්ට් එකක්වත් පාර්ලිමේන්තුවට තාම ලැබුණේ නැහැ. අපි දන්න හැටියට එහෙමයි. හොඳේ, දුන්නනම් අපිටත් කියන්න. කොහොම වුණත් ඔය දැන් ආණ්ඩුව රුපියල් 10,000ක මේ වැටුප් වැඩි කිරීමක් දෙන්න යනවනේ නේද? ඒක දෙන්න යන්නේ රජයේ සේවකයන්ට. හරිය, එතකොට මේ රටේ ඉතිරි පුරවැසියන්ට මොකද වෙන්නේ? ඉතිරි පුරවැසියන්ට මොකද වෙන්නේ? රාජ්‍ය සේවකයන් ඉන්නේ 115,000යි. හොඳේ, 115,000යි. 2,20,000 ලක්ෂ 15කට 10,000 ගන්න ලැබෙනවා කියමුකෝ. හොඳා කියමුකෝ. ඒක ඇතිය කියමුකෝ. දැන් ඉතිරි 2,05,000 ජනවාරි ඉඳලා කන්නේ බොන්නේ හුලන්ද ඈ මේ වැට් එක වැඩි කළ එකට පාර්ලිමේන්තුව ඇතුළෙන්ම ඊයේ අමුතු සාපයක් ඇහුණා. ඔව්, අමුතු සාපයක්. ජනවාරි පළවෙනිදා සිට ජනතා සාපය ඊයේ පාර්ලිමේන්තුවෙන්ම ඇහුණා. ආන් ඒ හඬට කීප වාරයක් සවන් දෙන්න කියලා ඉල්ලමින් අද ටෙලිවැකිය අවසන් කරනවා. හොඳේ, විමල් වීරවංශ මන්ත්‍රීතුමා, ගරු කතානායකතුමනි, අද කරපු වැඩේ නම් කුජීත වැඩක් කරේ. දයසිරි ජයසේකර මන්ත්‍රීතුමා, මේකට පක්ෂව ඡන්ද දුන්න මිනිස්සුන්ට හෙන හතව ගන්න ඕනේ. දයසිරි ජයසේකර මන්ත්‍රීතුමා, මේකට පක්ෂව ඡන්ද දුන්න මිනිස්සුන්ට හෙන හතව ගන්න ඕනේ. දැන් අධිකරණ පුවත් කිහිපයක් වෙතයි අවධානය.
රුපියල් මිලියන 75කට අධික වත්කම් උපයාගත් ආකාරය හෙළිදරව් කිරීමට අපොහොසත් වූ බවට චෝදනා ලැබ සිටින හිටපු අමාත්‍ය විමල් වීරවංශ අද අධිකරණයේ හමුවේ පෙනී නොසිටි බැවින් ඔහුගේ අපකරුට හෙට දින අධිකරණයේ හමුවේ පෙනී සිටින ලෙස දන්වා කොළඹ මහාධිකරණය අද නොතීසි නිකුත් කළා. මෙම නඩුව අද කොළඹ මහාධිකරණ විනිසුරු නවරත්න මාරසිංහ ඉදිරියේ කැඳවනු ලැබුවා. එම අවස්ථාවේදී විත්තිකාර විමල් වීරවංශ අධිකරණයේ පෙනී නොසිටි අතර ඔහුගේ නීතිඥවරයා කියා සිටියේ තම සේවාදායකයාව රෝහල් ගත වී සිටින බව අද පෙරවරුවේ තමන්ට දැනුම් දුන් බවයි. බුදුදහම ඇතුළු අන්‍ය ආගම්වලට අපහස කළේයයි කියන සිද්ධියක් සම්බන්ධයෙන් තම අත්අඩංගුවට ගැනීම වැළැක්වීමේ නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා දේවකෙති ජරම් ප්‍රනාන්දු විසින් ඉදිරිපත් කළ පෙත්සම සංශෝධනය කිරීමට හෝ ඒ වෙනුවෙන් නව පෙත්සමක් ඉදිරිපත් කිරීමට අපේක්ෂා කරන බව ඔහුගේ නීතිඥවරයා අද ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ ප්‍රකාශ කළා. පෙත්සම් කරු වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ ප්‍රියන්සි අරසකුලරත්න සඳහන් කළේ තම සේවාදායකයා එක්සත් ජාතීන්ගේ සිවිල් හා දේශපාලන අයිතිවාසිකම් පිළිබඳ සම්මුති පනත යටතේ අත්අඩංගුවට ගැනීම නීතියට පටහැනි බවයි. ශ්‍රී ලංකා මහ බැංකුවේ අනුමැතියකින් තොරව මූල්‍ය සමාගමක් පවත්වාගෙන යාම සහ එම වරදට ආධාර අනුබල දීමේ චෝදනාවට වරද පිළිගත් සක්විති රණසිංහට සහ ඔහුගේ බිරිඳට කොළඹ මහාධිකරණය විසින් රුපියල් ලක්ෂ 18 මගින් දඩ නියම කර තිබෙනවා. කොළඹ මහාධිකරණ විනිසුරු නාමල් බලල්ලේ විසින් මෙම තීන්දුව ලබා දුන්නා. එම දඩ මුදල ගෙවන්නේ නැත්නම් මාස 24 මගින් බරපතල වැඩ සහිත සිරදඬුවම් නියම කරන බවයි විනිසුරුවරයා සිය තීන්දුවේ සඳහන් කර ඇත්තේ. දැනට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු ආරක්ෂාව යටතේ වරන්දවා ප්‍රශ්න කරමින් සිටින මද්‍රව්‍ය ජාවාරම්කරුවන් දෙදෙනෙකු වන වික්‍රමරත්න කසුන් චින්තක නොහොත් හරක් කටා සහ සලින්දු මල්ෂික ගුණරත්න නොහොත් කුඩු සලින්දු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු භාරයෙන් මුදවාගෙන යාමට සැලසුම් කළ බවට ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ දින 30ක් රඳවාගෙන ප්‍රශ්න කළ හමුදා සෙබලා ලබන 20 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස කොටුව මහේස්ත්‍රාත් තිලිනගමගේ අද නියෝග කළා. ඒ පුතත් සමගින් සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වෙනවා. යලිත් අප ඔබ හමුවන්නේ අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්.